iPhone කියලා පිළිගන්නවා අදත් SLමිනෝ YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකක මගේ යාළුවෝ හැමෝම ඉතින් යන්නේ අද වීඩියෝ එකෙන් මොකද්ද ගෙනත් තියෙන්නේ කියලා thumbnail එක දැක්කනම් දකින්න ඇති. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයා Android phone එක use කරනවා වෙන්න පුළුවන්. එනකොට ඔයා කැමති වෙන්න පුළුවන් iPhone එකේ experience එක ගන්න. ඉතින් iPhone එකක් ගන්නවා කියන්නේ price එක ඉහළයි. ඉතින් සාමාන්‍යයෙන් දැන් ලංකාවේ ගත්තොත් එහෙම ගොඩක්ම ඉහළයි. තිබ්බටත් වඩා ගොඩක්ම ඉහළයි. ඉතින් use කර phone එකක් උනත් ගන්න බෑනේ. එනකොට අද වීඩියෝ එකෙන් කතා කරනවා යම් තාක් දුරට හෝ 100% නෙමෙයි යම් තාක් දුරට හෝ ඔයා යුස් කරන Android phone එක කොහොමද Apple iOS phone එකක් කරන්නේ කියලා. ඉතින් ගොඩක් features අද අපි Android phone එකට add කරගන්නවා iOS phone එකේ තියෙන. ඉතින් ගොඩක් අය ආසාවෙන් ඉන්න නිසා වීඩියෝ එකකින් කතා කරන්න හිතුවා. ඉතින් මේක අපිට experience එක හරි ගන්නට iOS phone එක කොහොමද තියෙන system එක මෙන්න මේ experience එක හරි ගන්නට යම් තාක් දුරට හෝ අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා ඔයාගේ Android phone එකට කොහොමද iOS එක setup කරන්නේ කියලා. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝ එකට යමු. channel එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරලා නැත්නම් ඔයාලට කිසිදු මුදලක් ගන්න යාළුවනේ දැන් මේ වීඩියෝ එකෙන් තත්වාට subscribe බටන් අනිවාර්යෙන් click කරගෙන එතනින් එන bell එක all notification touch කරගත්තොත් අපි වීඩියෝ දාපු සැනින් ඔයාගේ phone එකට notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. වීඩියෝ එක like කරලා යාළුවන්ට share කරන්න තමතක් කරන්න එපා. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝ එකට යමු. යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් පුංචිම දෙයක් කියන්නම්. අපිට සාමාන්‍යයෙන් මේකට පුංචි application එකක් download කරගන්න ඕනේ. ඉතින් application එකේ link එක මම description එකේ දාලා තියන්නම්. මොකද ඔයාලට Google Play Store එකෙන් මේක download කරගන්න ගොඩක්ම අමාරු වෙයි. මොකද applications ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මේ වගේ අපිට හරියට වැඩේ කරගන්න බෑ. ඉතින් ඔයාලට description එකේ link එක දාලා තියන්නම්. මේකෙන් link එකෙන් app එක download කරගන්න. ඉතින් දැන් ඔයාලට පොඩි ප්‍රශ්නයක් එන්න පුළුවන්. මගේ phone එකේ applications download කරන්න බෑ. මගේ phone එකේ හිර වෙනවා. මගේ phone එකේ lag වෙනවා. මගේ phone එකේ හිර වෙනවා. රත් වෙනවා. මෙන්න වගේ නොයෙකුත් ඔයාගේ phone එකේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඉතින් ඔයා දන්නවද ඔයාගේ Android phone එක කිසිම application යන්නේ නැතුව 100%ක් ස්පීඩ් කරන හැටි. ඉතින් දැන්ට ලක්ෂ 2ක් වගේ වීඩියෝ එක බලලා තියෙනවා. ලක්ෂ 2ක් වගේ ඉතාමත් කෙටි කාලය ඇතුලේ මේ වීඩියෝ එක බලලා තියෙනවා. මම description එකේ ඔයාගේ Android phone එක කොහොමද කිසිම app එකක් නැතුව 100%ක් ස්පීඩ් කරන්නේ මෙන්න මේ වීඩියෝ එකට දාලා link එක මම description එකේ දාලා දෙන්නම්. ඔයා use කරන Android phone එක ගොඩක්ම slow වෙලා නම් අනිවාර්යයෙන්ම ගිහින් බලන්න ඔයා වීඩියෝ ගොඩක්ම වැදගත් වෙයි. හරියන්නේ ඉතින් ඔයාලා බලන්න මං ගාව තියෙන ද Android phone එකක් ඔයාලට බලන්න පුළුවන්. සාමාන්‍ය විදිහට තමයි තියෙන්නේ applications මෙන්න මේ හැමදේම බලා ගන්න. මෙන්න මේ ආකාරයට තමයි මගේ Android phone එක තියෙන්නේ. මම ඔන්න ඔයාලට Android phone එක පෙන්වනවා. හරි. දැන් බලමු අපි කොහොමද මේක iOS එක setup කරන්නේ කියලා. යාළුවනේ ඉස්සරම application එක එකපාරට touch කරගන්න open කරගෙන Play Store එකෙන් download කරලා ඊට පස්සේ මෙන්න මේ වගේ මෙතන අපිට පොඩි setting එකක් විතරයි හදාගන්න තියෙන්නේ. මම මෙන්න මේක setting එක හදාගෙන මෙන්න මේ ආකාරයට back වෙනවා. back වුණාම අපිට මෙන්න මේ වගේ අපේ phone එකට iOS එක setup වෙනවා. ඉතින් අපි බලමු කොයි වගේ experience එකක් Android phone එකට iOS setup කරපුවම ලබා ගන්න පුළුවන්ද කියලා. මෙතනින් අපිට බලා ගන්න පුළුවන් අපේ download කරපු application එකෙන් iOS setup වෙනවා අපේ Android phone එකට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මෙන්න මේ ආකාරයට තමයි මේ application එක මාර්ගෙන් අපේ Android phone එකට iOS එක setup කරගන්න පුළුවන්. අපි බලමු අපිට කොයි වගේ experience එකක් ලබාගෙන අපේ Android phone එක කොයි ආකාරයට iPhone එකක් විදිහට use කරගන්න පුළුවන් වෙයිද කියලා. මෙන්න මේ ආකාරයට යාළුවනේ ඔයාලට මෙතනින් ටික් එකක් දාන්න මේක මෙන්න මේ ආකාරයට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ ටික් එක දාලා මෙතන create කියන එක එකපාරක් touch කරගන්න. මෙන්න මේක touch කරගත්තාම ඔයාලට තප්පර 50ක් තප්පර 40ක් වගේ ගිහලා මේක setup වෙනවා. ඊට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් මෙහෙම swipe කරපුවාම අපිට control center එක එනවා. මෙතන swipe කරපුවාම මෙන්න මේ ආකාරයට මේක use කරන හැටිත් මේගොල්ලෝ කියලා දීලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට තව පුංචි දෙයක් කියන්නම්. දැන් ඔයාලා දැකලා මේ ආකාරයට අපිට මේ application use කරන හැටිත් මේගොල්ලෝ පෙන්නනවා. wallpaper යාළුවනේ ඔයාලට කැමති එකක් මාරු කරගන්න පුළුවන්. මම මෙතන wallpaper එක මාරු කරගන්න යන්නේ නැහැ. ඔයාලා දැන් යාළුවනේ දැකලා ඇති මෙන්න මේ ආකාරයට මෙතන මේක use කරන හැටි කියලා දෙනවා. ඉතින් මෙතන මම මේක එකපාරක් කතරේ click කරගන්නවා. හරි යාළුවනේ දැන් ඔයාලා දැකලා ඇති iOS phone එක මෙන්න මේ වගේ පොඩි icon එකක් තියෙනවා. ඒ කියන්නේ shortcut වගේ මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් control center එකක් කොටින්ම කිව්වොත් මෙන්න මේකේ අපිට control center එකකුත් හම්බෙලා ඔයාලට බලන්න පුළුවන්. home key එක මෙතනින් හම්බෙලා තියෙනවා. device notification favorite ඊට පස්සේ control center මෙන්න මේ හැමදේම අපිට මේකෙන් ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ iOS phone එක සාමාන්‍යයෙන් වැදගත් features තියෙන වැදගත්ම options ටික අපිට මෙන්න මේ හැමදේම මෙන්න මේ application එකේ අපිට කිසිම ප්‍රශ්න නැතුව use කරන්න මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. wallpaper පවා ලබා දීලා තියෙනවා. මම මෙතන wallpaper එක මාරු කර ගන්නට යන්නේ නැහැ. මම ඔයාලට වැදගත්ම options ටික කියලා දෙන්නම්. මේ පැත්තට එකපාරක් swipe කරුවාම ඔයාලට song එකක් අහන්න පුළුවන්. ඒ වගේම මෙතන battery capacity එක iOS එකේ සාමාන්‍ය ලබා දීලා තියෙන හැම feature එකක්ම මෙතන අපිට ලබා දීලා පුළුවන්. මෙතන ඔයාලට බලන්න පුළුවන් battery capacity එක පෙන්නන්නේ iOS phone එක වගේ.
ඊට අමතරව මෙතන අපිට settings ටික control center මේ හැමදේම අපිට බලා ගන්න පුළුවන් ගොඩක්ම වැදගත් feature එකක්. මෙතෙන්ද ඔයාලට බලන්න පුළුවන් ඉස්සෙල්ලා මගේ ෆෝන් එකේ battery capacity එක පෙන්නුවේ සාමාන්‍ය Android ෆෝන් එක විදියට. දැන් ෆෝන් එකේ battery capacity එක පෙන්වන්නේ iOS ෆෝන් එකක් විදියට. ඉතින් හැමෝටම වැදගත් හින්දා තමයි මම ගෙනාවේ. මොකද ගොඩක් අයට iOS ෆෝන් එක use කරන්න බෑනේ. ඉතින් ඒ experience එක හරි ගන්න ගොඩක් අයට වැදගත් නිසා මම හිතුවා මෙන්න මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක ගැන කතා කරන්න. ඉතින් මම ඊට කලිනුත් වීඩියෝස් කිහිපෙම කතා කරලා තියෙනවා. ඉතින් ඒවා ගොඩක් කලින් වීඩියෝස් වලින් කතා කරේ දැන්ට අවුරුද්දකට විතර කලින්. ඉතින් ඒක හින්දා තමයි මම ඉක්මනට ගොඩක් අයට එක්ස්පීරියන්ස් එක ගන්න උන හින්දා ආයෙත් පාරක් වීඩියෝ එකකින් කතා කරන්න හිතුවේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් පට්ට ලස්සන ලුක් එකක් අපේ ෆෝන් එකට ලබා දීලා තියෙනවා. ඉතින් අපි බලමු තව කොයි ඔප්ෂන් අපිට මේ ඇප්ලිකේෂන් එකෙන් ලබා දීලා තියෙනවද කියලා. ඉතින් මම මෙන්න මේ ආකාරයට මම ඩවුන්ලෝඩ් කරගත්ත ඇප්ලිකේෂන් එක එකපාරක් ඕපන් කරගන්නවා. අපි දැන් සෙටප් කරගෙන ඉවරනේ අපේ Android ෆෝන් එකට. මෙතනින් ගියාම අපිට මෙන්න මේ ආකාරයට මේගොල්ලෝ තවත් නොටිෆිකේෂන් වලින් පෙන්නනවා මේ ඇප් එක යූස් කරන හැටි. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙතන ටූල්ස් බලාගන්න පුළුවන් සෙටින්ස් ටික බලාගන්න පුළුවන් සෙටින්ස් අතර ගොඩක්ම සෙටින්ස් තියෙනවා ලොක් ස්ක්‍රීන් එක කස්ටමයිස් කරගන්න පුළුවන් වෙදේක මෙන්න මේ ඇප් ලොක් එකක් පවා දාන්න පුළුවන් ඒකත් විශේෂ දෙයක් ඔයාලට පුළුවන් මෙතනින් ඇප් ලොක් එකක් දාගන්න ඒ කියන්නේ දැන් සාමාන්‍ය Android ෆෝන් එක සමහර ෆෝන් වල එනවා ඉතින් පරණ ෆෝන් වල නම් ඇප් එකකට ලොක් එකක් දාගන්න බෑනේ ඉතින් මේ ෆීචර් එකත් අපිට මේගොල්ලෝ ලබා දීලා තියෙනවා මෙතන ඔයාලට ඇප් ලොක් කියන එක ටච් කරාතාම මෙතන ඔයා යූස් කරන ඇප්ලිකේෂන්ස් වලට ඇප් ලොක් එකක් දාගන්න පුළුවන් ඒකත් ගොඩක්ම වටිනවා මෙතන මම එකපාරක් ඔයාලට පෙන්නන්නම් මෙතන මෙන්න මෙහෙම ලොක් කියන එක මම ටච් කරගන්න ඇප්ලිකේෂන්ස් කිහිපයක් සිලෙක්ට් කරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් මෙන්න මේ ආකාරයට පාස්වර්ඩ් එකක් ටයිප් කරලා ඔයාලට එතන ඒ ටික හදාගන්න මම ඒවා ගොඩක් කතා කරන්න යන්නේ නැහැ මොකද වීඩියෝ ගොඩක්ම දික් වෙන හින්දා මම අවශ්‍යම සාමාන්‍ය iPhone එකකින් අපිට ලබා දීලා තියෙන ෆීචර්ස්ම මේ ඇප්ලිකේෂන් එකනොත් අපිට ලබා දීලා තියෙනවද කියලා මම කතා කරන්නම් හරියන්නේ ඊට අමතරව අපි බලමු මොනවද තව අපිට මේ ඇප්ලිකේෂන් එකෙන් ලබා දීලා තියෙන්නේ කියලා ඇප්ලිකේෂන් හයිඩ් කරගන්න පුළුවන් වෙදේක ඔයාලට ලස්සනට කස්ටමයිස් කරලා ඔයාගේ ෆෝන් එකට ඇඩ් කරගන්න පුළුවන් මෙතනින් ඔයා ඉන්න ඩිස්ට්‍රික්ට් එකේ ටික ඔයාලට මෙතනින් ඇඩ් කරගන්න පුළුවන් එතකොට ඔයා ඉන්න වෙදේකත් ඔයාලට බලා ගන්න පුළුවන් ෆොන්ට් ලස්සන දීලා තියෙනවා ලොක් ස්ක්‍රීන් එක කස්ටමයිස් කරගන්න පුළුවන් තීම්ස් ලබා දීලා තියෙනවා මෙතන මම මෙන්න මේ ආකාරයට එකපාරක් ටච් කරගන්නවා මෙතන හෝම් බාර් කියන එක ඊට පස්සේ එතනින් ඔයාලට හෝම් කී ටික කස්ටමයිස් කරගන්න පුළුවන් iOS ෆෝන් එක කෙන විදිහට ඔයාලට ඒ හෝම් කී ටික කස්ටමයිස් කරගන්න පුළුවන් තීම් කියන එකට ගියාට පස්සේ ඔයාලට තීම් එකක් මෙතනින් ඇඩ් කරගන්න පුළුවන් ඒ කියන්නේ ඔයාලට දැන් ඔයාලා iOS ෆෝන් එකක් විදිහට යූස් කරගන්න ඕනේ මෙතන iOS ස්ටයිල් එකද එහෙම නැත්නම් Android ස්ටයිල් එකෙන්ද අහනවා iOS ෆෝන් එකක් විදිහට සෙටප් කරගන්න ඕනේ මෙතන iOS ස්ටයිල් කියන එක එකපාරක් ක්ලික් කරලා මෙතන මෙන්න මේ ටික් එක දාන්න ටික් එක දීලා මෙතන සේව් කියලා එකක් බලා ගන්න පුළුවන් මෙන්න මේ සේව් කියන එක එකපාරක් ටච් කරගන්න ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙතන ඩාර්ක් තීම් එක ඇඩ් කරගන්න පුළුවන් කන්ට්‍රෝල් සෙන්ටර් කියන එකට යන්නම් මම වැදගත්ම ප්‍රධාන සෙටින්ස් ටික කතා කරන්නම් ඊට පස්සේ මෙතනින් කන්ට්‍රෝල් සෙන්ටර් එකට අවශ්‍ය දේවල් ටික මෙතනට ඇඩ් කරගන්න පුළුවන් එලාම් කැලෙන්ඩර්ස් මෙන්න මේවා ඇඩ් කරගන්න පුළුවන් ඉතින් ඒවා ඔයාලට සරල දේවල් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගත්තාම ඔයාලට එන්නේ මේ දේවල් හදා ගන්න පුළුවන් ඊට පස්සේ මෙතන apply change කියලා ඔප්ෂන් එකක් එනවා මෙන්න මේක එකපාරක් ක්ලික් කරගන්න මේක ක්ලික් කරගත්තාම හිතන්න පුළුවන් ඔයා ෆෝන් එක ඔෆ් කරලා ඔන් කරද්දී ඇප්ලිකේෂන් එකේ නැවතත් මේ සෙටින් හදන්න වෙයිද කියලා නෑ එහෙම කිසි ප්‍රශ්නයක් නෑ ඔයා ෆෝන් එක ඔෆ් කරලා ආයෙත් ඔන් කරා කියලා හිතන්නකෝ මෙහෙම ආයෙ සෙටින් හදන්න දෙයක් නෑ ඔයා හදපු විදිහටම ඒ සෙටින් තියෙනවා ඉතින් යාළුවනේ ගොඩක් අයට වැදගත් වෙයි කියලා තමයි මෙන්න මේ වීඩියෝ මේ පිළිබඳව කතා කරේ මම හිතුවා සරලව තේරෙන සිංහලෙන් ඔයාලත් එක්ක මේ ගැන කතා කරා කියලා. ඔන්න දැන් අපිට iOS experience එක ඒ විදිහටම ලබා ගන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට applications වල icons වෙනස් වෙලා තියෙනවා. දැන් සාමාන්‍යයෙන් Chrome browser එක ගත්තොත් එහෙම අපිට සාමාන්‍යයෙන් රවුමක් වගේ එකක් ඇතුළත පාට තුනකින් Chrome browser එකේ icon එක බලන්න පුළුවන්. මේක එහෙම නෑ. අපිට Chrome එකේ ලස්සන icon එකක් එක්කම ලබා දීලා තියෙනවා. ඊට අමතරව ආර සින්දුවක් අහද්දී අර Apple phone එක අහන සින්දුවේදී අර home screen එකට ලස්සනට වැල්ලෙනවනේ. ඒ experience එකත් මේ application එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් හැමෝටම ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් applications ටිකක් ලස්සනට customize වෙලා තියෙනවා. ඉතින් ඔන්න යාළුවනේ හැමෝටම ගොඩක් වැදගත් වෙයි කියලා හිතුවා. ඉතින් ඒක තමයි මේ වීඩියෝ එක ගැන කතා කරේ. channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරගන්න මගේ යාළුවෝ හැමෝම වීඩියෝ like කරලා යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හැමෝම ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් යාළුවනේ phone එක ගොඩාම slow නම් මම description එකේ link එක දාලා තියෙනවා. අනිවාර්යෙන් වීඩියෝ බලන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ලස්සන මෙතෙන්ට wallpaper එකක් add කරගන්න. wallpaper එක iOS wallpapers මේක ඇති තරම් තියෙනවා. ඉතින් ඒක add කරගන්න මම ඒවා ගොඩක්ම කතා කරන්නේ නැත්තේ සාමාන්‍ය දේවල්. wallpaper එකක් කාටුනත් add කරගන්න පුළුවන්. ඉතින් ඒකින්ද වීඩියෝ ගොඩක්ම දික් වෙන හින්දා මම ඒ ගැන කතා කරේ නෑ. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හැමෙනම් මගේ යාළුවෝ හැමෝටම සුබම සුබ දවසක්.